iBond කියලා පිළිගන්නවා e-money concept YouTube channel එකට channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. අද මම ඔයාලට ආවේ binary strategy ටිකක් කියලා දෙන්න. volatility 75 index, higher lower 5 ticks, barrier offset එක මම ධන 90 දාගෙන තියෙනවා. stake එක $1 එකක් use කරනවා. අපි lower trade එක නැත්නම් down trade එකක් තමයි දාන්නේ. අපිට 126ක් return එක තියෙනවා. හරි. එතකොට මම මුලින් ට්‍රේඩ්ස් කිහිපයක් දාලා පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට ස්ට්‍රැටජි එක මොකක්ද කියලා මම කියලා දෙන්නම්. රයිට් මම ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. චුට්ටක් හදිස්සි වුණාද කියලා හිතෙනවා. නෑ වින් කරා ට්‍රේඩ් එක මම අර වීඩියෝ එක නිසා ඉක්මනට ට්‍රේඩ් එකක් දැම්ම ඒකයි උනේ. කමනේ ට්‍රේඩ් එක වින් කරා. අපි වීඩියෝ එකට යන්න කලින් බලමු අද මතක් කිරීම මොකක්ද කියලා. ඉතින් Telegram group එකේ link එක channel about එකේ සහ channel description එකේ තියෙනවා. ඔයාලට join වෙන්න පුළුවන්. ඒ වගේම ඉතින් eBay ගැන කියා දෙන වීඩියෝ එකකුත් මම ඊයේ දැම්මා item එකක් හොයාගන්න විදිය. ඉතින් ඒකට සාපේක්ෂව ගිහින් තියෙන views ප්‍රමාණය අඩුයි. බලලා support එකක් දෙන්න. ඒකටත් playlist එකක් තියෙනවා. ඊළඟට community post එකකුත් දාලා තියෙනවා. ඉතින් ඒ වගේම MTFE කරන්න කවුරු හරි කැමති නම් join වෙලා වැඩ කරන්න පුළුවන්. right අපි යන් අද වීඩියෝ එකට. බලමු මේකේ ස්ට්‍රැටජි එක කොහොමද ක්‍රියා කරන්නේ කියලා. අද තව ට්‍රේඩ් එකකට අවස්ථාවක් එනකන් ඉන්නේ. right on win කරා. right මේකේ ස්ට්‍රැටජි එක ගන්න ඔයාලට පේනවා මේ අවසාන ඉලක්කම් දෙක. ඒ කියන්නේ මේ 95 28 කියලා යන්නේ. එතන 90ට අඩු සංඛ්‍යා 3ක් කියනවනේ. දැන් බලන්න 0.2 21 0.9 22. ඒ වගේ නිකන් අවස්ථා 4ක් වගේ ආපුවාම අපිට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න මේ අවස්ථා 4න් අවස්ථා 3ක් විතර අඩුම තරමේ රතු පාට වෙන්න ඕනේ. කියන්නේ ඩවුන් මාකට් එකට යන්න ඕනේ. right මේක නොකිය තමයි ඔයාලට ට්‍රේඩ් එක දාලා පින්නේ. right අපි දැන් බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. 65 24 45 රතු දෙකයි ආවේ මදි. රතු 3ක් ආවා. අන්න රතු 4ක්ම මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලාගෙන ඉමු. ඩවුන් අවස්ථාවකදීමයි ගන්න ඕනේ. දැන් ඊළඟ මොහොතේදී අපේ ලොස්ට් එක රිකවර් වෙනවා. එක ළඟ දාන්න යන්න එපා. මම දැන් වීඩියෝ එක නිසා ඔයාලට දාලා පෙන්නන්නේ. මේ අවසාන ඉලක්කම් දෙක. අවස්ථා 4ක් ගත්තොත් අවස්ථා 3ක්ම අඩුම තරමේ රතු පාට වෙන්න ඕනේ. අපි බලාගෙන ඉමු. අවස්ථා දෙකයි. එකයි. දෙකයි. තුනයි. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු. right ඔන්න. එහෙනම් අද ඕක තමයි ස්ට්‍රැටජි එක. වීඩියෝස් හොඳයි නම් channel එක subscribe කරලා තියාගන්න. අපි ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.